අයිබෝන් තවත් අලුත් වීඩියෝ එකකට ආදරෙන් පිළිගන්නවා. ඉකිලි ප්‍රදේශයේ කලවාශ්‍රිත ප්‍රදේශය අඳුරු පැහැ ගන්න එක ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඉතින් මේක හරිම සාමාන්‍ය දෙයක්. මේක ගැන කවුරුත් ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. සහ මේක මේ ඕනම ස්කින් කලර් එකක් තියෙන කෙනෙක්ට ඇති වෙන්න පුළුවන් තත්ත්වයක්. ඉතින් මේ තත්ත්වය මගහැර ගන්න අපිට පහසුවෙන්ම කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා. ඉතින් මේ දේවල් මොනවද කියලා මේ වීඩියෝ එක හරහා ආව දැනුවත් කරන්න හිතුවා. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. ඔය අද නම් මුල්ම වතාවට මගේ වීඩියෝ එකක් බලන්න තාමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට මම රූපලාවන්‍ය සම්බන්ධ වැදගත් videos upload කරපු ගමන් මගේ හැර ගන්නතු ඔයාට ඒක බලන්න පුළුවන්. කලවවල ඇතුල් ප්‍රදේශයේ අඳුරු පැහැ ගන්න නම් ලොකු හේතුවක් තමයි අපේ මේ දේශගුණයත් එක්ක අපිට ගොඩක් දාඩිය දානවා. ඉතින් දාඩිය දානකොට අපි ඇවිදිනකොට අපේ කකුල් දෙක එකට එක ඇතිල්ලනකොට මේ හැම ස්පර්ශ වෙනකොට අන්න එතකොට හැමේ අඳුරු පැහැ බවක් ඇති වෙන්න ගන්නවා. මොකද මම කලින් වීඩියෝස් වලත් කියලා තිනා හැම නිතර කොහේ හරි ස්පර්ශ වෙනවා නම් අන්න එතකොටත් හැමේ අව පැහැ ගැන්වීම ඇති වෙනවා කියලා. ඉතින් අන්න ඒ හේතුව තමයි මෙතෙන්ටත් බලපාලා තියෙන්නේ. ඉතින් මේ දාඩිය දාන එකත් එක්ක මෙහෙම කකුල් ඇවිදිනකොට මෙහෙම ඇතිල්ලනකොට මුගක් අයගේ තුවාල වෙන්නත් බලනවා. ඉතින් ඒ තත්ත්වය මගහැර ගන්නවාට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි ස්ටික් ඩියෝඩරන්ට් තියෙනවානේ. අන්න ස්ටික් ඩියෝඩරන්ට් එකක් අරගෙන ඔයාට මේ ප්‍රදේශයේ ආලේප කරන්න පුළුවන්. කලව ප්‍රදේශයේ විතරයි. අන්න ඒක හොඳට මතක තියාගන්න. ආලේප කරන්න පුළුවන්. එතකොට අර මේ කලව ප්‍රදේශයේ දාඩිය දාන එක පාලනය කරලා ඊට පස්සේ තුවාල වෙන්න බලන ගතිය අර රතු වෙලා ඊට පස්සේ කළු වෙන්න බලන එක අපිට නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට දවස පුරා කීප වතාවක් මේ විදිහට ආලේප කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඉකිලි ප්‍රදේශයේ ගොඩක් දාඩිය දාන එක සාමාන්‍ය දෙයක්නේ. ඒ වුණාට ඔයා ගොඩක් තද යට ඇඳුම් අඳිනවා නම් සහ දාඩිය දාන එක තවත් වැඩි කරන විදිහේ රෙදි වර්ග වලින් මහලා තියෙන යට ඇඳුම් ඔයා නිතර අඳිනවා නම් අන්න එතකොට තවත් ඉකිලි ප්‍රදේශයට දාඩිය දාන එක වැඩි වෙලා ඊට පස්සේ ඒ යට ඇඳුම් වල තියෙන රෙදි වර්ගය හැමත් එක්ක නිතර ඇතිල්ලෙන්න බලනවා. එතකොට අර ඝර්ෂණය නිසා මම අර කලින් කිව්වා වගේ ඉකිලි ප්‍රදේශයත් කළු වෙන්න බලනවා. ඒ නිසා ඔයා නිරන්තරයෙන් ගොඩක් තද නැති 100% කොටන් යට ඇඳුම් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. රාත්‍රී කාලයට නම් යට ඇඳුම් වෙනුවට කොටන් වලින් මහපු සැහැල්ලු ෂෝට්ස් වගේ අඳිනවා නම් ඒක තවත් හොඳයි. එතකොට රාත්‍රී කාලයට ඔයාගේ ස්කින් එකට හොඳට බ්‍රීත් කරන්න පුළුවන්. මොකද රාත්‍රී කාලයටනේ ඔයාගේ හැම සුවපත් වෙන්නේ. ඒ නිසා රාත්‍රී කාලයට ඒ ප්‍රදේශය ගොඩක් තද ඇඳුම් වලින් යට ඇඳුම් වලින් ආවරණය කරන්න එපා. මේ විදිහට ඉකිලි ප්‍රදේශය නිතරම ආවරණය වෙලා තියෙන නිසා අපේ හැමේ මැරුණු සෛල එක මත එකතු වෙලා ඔන්න හැමේ තවත් තව පැහැ ගැන්වීම ඇති වෙන්න බලනවා. ඒ නිසාම අනිවාර්යෙන් ඔයා දවසට දෙවතාවක්වත් ඉකිලි ප්‍රදේශය හොඳින් සෝදන්න ඕනේ, හොඳට පිරිසිදු කරන්න ඕනේ. මේ සඳහා වෙළඳපොලේ තියෙන විවිධ ආලේපන වර්ග පාවිච්චි කරන එකෙන් වැළකීලා ඉන්නවා නම් හොඳයි. ගොඩක් සුවඳ එකතු කරපු දේවල් ඒ වගේ ආලේපන පාවිච්චි කරනකොට ඒ හරිය කැසීම් ඇති වෙන්න බලනවා. ඒ කියන්නේ ආසාත්මිකතාව ඇති වෙන්න බලනවා. ඒ නිසා pH අගය පාලනය කරපු හරි විශ්වාසවන්තම දෙයක් අවශ්‍යම නම් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒ වෙනුවට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් බබාලා වෙනුවෙන් හදපු බේබි සෝප් තියෙනවා, බොඩි වොෂ් තියෙනවා, බබාලාට හදපු අන්න ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඇඟ සෝදන වෙලාවට සිනිඳු තුවායක් හරි සිනිඳු රෙදි කෑල්ලක් අරගෙන ඒ රෙදි කෑල්ලෙන් ගොඩක් අත තද කරන්නේ නැතුව රවුමට ඉකිලි ප්‍රදේශය පිරිමදින්න පුළුවන්. බොඩි ස්ක්‍රබ් වගේ දේවල් පාවිච්චි කරන්න යන්න එපා. ගොඩක් සංවේදී හැමක් තියෙන්නේ. ඒ නිසා ඒ විදිහට පිරිසිදු කරගත්තාම මේ මැරුණු සෛල ඉවත් වෙලා ඊට පස්සේ හැම නැවත සුවපත් වෙලා අර අඳුරු බව කාලයත් එක්ක නැති වෙලා යන්න පුළුවන්. මේක දවසින් දෙකෙන් වෙන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. පුරුද්දක් විදිහට මේ දේවල් කරගෙන යන්න. එතකොට ඔයාලට කාලයක් යනකොට වෙනසක් තේරෙයි. නිතර ඔයා ෂේව් කරනවා නම් වැක්ස් කරනවා නම් එතකොටත් කාලයත් එක්ක ඔයාගේ ඉකිලි ප්‍රදේශය අව පැහැවෙන්න බලන. මොකද හරිම සංවේදී හැමක්නේ තියෙන්නේ මම අර කලින් කිව්වා වගේ. ඒ නිසා ඔයාට ඒ අතරතුරේදී පුළුවන් කතුරක් උපකාරී කරගෙන මේ ප්‍රදේශයේ තියෙන අනවශ්‍ය රෝම කපලා ඉවත් කරන්න. මේ විදිහට ෂේව් කරලා හරි වැක්ස් කරලා හරි අනවශ්‍ය රෝම ඉවත් කරාට පස්සේ ඉකිලි ප්‍රදේශයේ ඔයා අනිවාර්යෙන් හොඳ මොයිස්චරයිසර් එකක් ආලේප කරන්න ඕනේ. ඉතින් මේ සඳහා හැමදේම ආලේප කරන්න බෑ. ඇලෝ ජෙල් එකක් වගේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් හොඳ විශ්වාසවන්ත බ්‍රෑන්ඩ් එකකින් ගත් එකක්. හරි එහෙම නැත්නම් ස්වාභාවික ඇලෝ ජෙල්ම උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්.
හැබැයි ඒක ඔයාට ඇලර්ජික් නැත්නම් විතරයි. එහෙම නැති වුණොත් නැවතත් හැමේ ඇඳුරු බව ඇති වෙන්න බලනවා සහ ඉන්ග්‍රෝන් hair ඇති වෙන්න බලනවා. ඒ කියන්නේ හැමට යටින් රෝම වර්ධනය වෙනවා. ඒක හැමෙන් ඉහළට මතුවෙන්නේ නැහැ. එතකොට ඒවා බිබිලි වගේ හරි කැතට පේන්න ගන්නවා. ඒ වගේම තමයි ඉකිලි ප්‍රදේශයේ ඇති වෙන අවපැහැගැන්වීම් වලට ප්‍රධානම හේතුවක් තමයි හෝමෝන ප්‍රශ්නේ. ඉතින් අපිට ඒක වළක්වන්න බැරි දෙයක් සහ ඒක හරිම සාමාන්‍ය දෙයක්. ඉතින් හෝමෝනල් ඉම්බැලන්ස් එක විවිධ හේතු නිසා ඇති වෙන්න පුළුවන්. ප්‍රෙග්නන්ට් කෙනෙක්ට ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔසත් චක්‍රයේ මොන හරි අක්‍රමිකතා තියෙන කෙනෙක්ට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. නවයෞවනයටපත් වෙන්න කොට සිරුරේ සිදුවෙන හෝමෝන්ස් වල වෙනස් වීම නිසා මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ හෝමෝන සම්බන්ධ ප්‍රශ්න ඇති වෙනකොට සිරුරේ තනින් තන මෙලනින් නිෂ්පාදනය වැඩි වෙලා තනින් තන අඳුරු ස්වභාවයක් ගන්නවා. මේකට කරන්න තියෙන හොඳම පිළියම තමයි ඔයා ඉස්සෙල්ලාම මේක පිළිගන්න ඕනේ. හරි මගේ ඇඟේ හෝමෝන ප්‍රශ්නයක් තියෙන නිසා තමයි මේ දේ ඇති වෙන්නේ කියලා. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඒ හෝමෝන ප්‍රශ්න ඇති වෙන්න තියෙන මූලික හේතුවට ප්‍රතිකාර කරන එක සහ ඔයාගේ සිරුර ගැන විශ්වාසය තියන්න තියලා කාලයට ඉඩ දීලා පොඩක් ඉවසිල්ලෙන් බලන් ඉන්න. එතකොට ඔයගොල්ලොන්ට ප්‍රෙග්නන්සි එකක් නිසා නම් මේ තත්ත්වය ඇති වෙන්නේ. එහෙම නැත්නම් නව යෞවනයටපත් වෙන නිසා නම් මේ තත්ත්වය ඇති වෙන්නේ. කාලයත් එක්ක මේවා මග හැරලා යන්න පුළුවන්. ඊළඟට කියන්න තියෙන ප්‍රධානම වැදගත්ම දේ තමයි ඔයාගේ රහස්‍ය ප්‍රදේශයට, ඉකිලි ප්‍රදේශයට, කලව ප්‍රදේශයට හරිම සෞඛ්‍යාරක්ෂිත සහ විශ්වාසවන්ත දේවල් විතරයි ආලේප කරන්න ඕනේ සහ නිවැරදි තෝරා ගැනීමක් මෙහිදී කරන්න ඕනේ. වෙළඳපොලේ තියෙන්න පුළුවන් නොයෙකුත් නිෂ්පාදන බ්ලීචින් අඩංගු දේවල් තියෙන්න පුළුවන්, ක්‍රීම් වර්ග තියෙන්න පුළුවන්, එක වොෂ් ජාති මොනවා හරි එක සෝප් වර්ග තියෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් වලින් පුළුවන් තරම් ඈත් වෙලා ඉන්න එක තමයි හොඳ. මොනවම හරි දෙයක් ආලේප කරන්න හදනවා නම් අනිවාර්යෙන් වෛද්‍ය උපදෙස් මත තමයි මේ දේවල් කරන්න ඕනේ. මොකද මම අර කලින් කිව්වා වගේ හරිම සෙන්සිටිව් ස්කින් එකක් තියෙන්නේ. ඉතින් ඒ ප්‍රදේශයට මොකක්ම හරි හානියක් වුණොත්, මොනම හරි රෑෂ් එකක් හරි මොකක්ම හරි වුණොත් අන්න ඒකෙන් ඇති වෙන කැලල දීර්ඝ කාලීනව වාගේ හැමේ පවතින්න පුළුවන්. සහ ඒක සමහර විට ඒක සුව කරන්න බැරි කැලලක් බවට පත් වෙන්න පුළුවන්. ඒ නිසා හරිම ප්‍රවේශමෙන් තමයි දේවල් තෝරගන්න ඕනේ. ඒ වගේම තමයි නොයෙකුත් හෝම් රෙමඩීස් නම් අත්හදා බලන්න යන්න එපා මේ රහස්‍ය ප්‍රදේශයේ, ඉකිලි ප්‍රදේශයේ. මොකද මොකක්ම හරි අසත්මිකතාවයක් ඇති වුණොත් ඒක ලොකු ගැටලුවක් වෙන්න පුළුවන් නිසා ගොඩක් වෙලාවට ඩෙහියුෂර්, ලෙමන් යුෂර්, බේකින් සෝඩා වගේ දේවල් පාවිච්චි කරලා හදන හෝම් රෙමඩීස් නම් කිසිසේත්ම ඉකිලි ප්‍රදේශයට ආලේප කරන්න එපා. ඒ වගේම කඩෙන් මිලදී ගන්න නොයෙකුත් වයිට්නින් ක්‍රීම් ජාති, බ්ලීචින් අඩංගු දේවල් කොහෙත්ම ආලේප කරන්න එපා. ඒක මුත්තට මතක තියාගන්න. ඔයාට අවශ්‍යම නම් කෝමාරිකා මදේ පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ආමන්ඩ් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්, බයෝ ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් පාවිච්චි කරන්නත් ඕනේ වෛද්‍යවරයෙක්ගෙන් අහලා. ඒ වගේම ලේසර් ට්‍රීට්මන්ට්ස් කරන්න පුළුවන්. ඉතින් මේකට නම් අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් හම්බ වෙන්න ඕනේ ඔයා. මම අර කලින් කිව්ව තෙල් වර්ග උනත් ආලේප කරද්දී හරිම ප්‍රවේශමෙන් ආලේප කරන්න ඕනේ. මේ තෙල් වර්ග යෝනි ප්‍රදේශයට ගොඩක් ළඟ ආලේප කරන්නත් එපා. අන්න ඒකත් හොඳට මතක තියාගන්න. මේ දේවල් අනුගමනය කරලා බලන්න ඔයාට අනිවාර්යෙන් කාලයත් එක්ක ලොකු වෙනසක් තේරෙයි. දවසින් දෙකකින් මේ අවපැහැගැන්වීම නැති වෙන්නේ නැහැ. මොකද මේක කාලයක් තිස්සේ අපේ සිරුරේ තිබුණ දෙයක්. සහ ස්වාභාවිකවනේ අපි මේක සුවපත් වෙන්න දෙන්නේ. මුකුත් බ්ලීචින් අඩංගු දේවල්වත් අර ඉන්ස්ටන්ට් මුකුත් පාවිච්චි කරන්නේ නැහැනේ. ඒ නිසා මාස 2 3ක් 4ක් සමහර විට යයි. ඉතින් ඉවසිල්ලෙන් දිනපතා මම මේ කියපු දේවල් කරලා බලන්න. එතකොට ඕගොල්ලොන්ට වෙනසක් තේරෙයි. ඕගොල්ලොන්ට මොනවම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් Facebook, Instagram හරහා මට ප්‍රශ්න යොමු කරන්න. මම හැමෝටම රිප්ලයි කරන්න උත්සාහ කරනවා. සහ මගේ Facebook page එක, Instagram page එක තාමත් follow කරලා නැත්නම් follow කරන්න. එතනදී ඔයාට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා ගොඩක් වැදගත් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඒ දේවල් ප්‍රයෝජනෙට ගන්න. එහෙනම් මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, යාළුවොත් එක්කත් share කරගන්න. මම දන්නවා ගොඩක් දෙනෙක්ට මේ ප්‍රශ්නේ තියෙන නිසා මම මේ කියන්නේ. තවත් අලුත් වීඩියෝ එකක් වැදගත් දෙයක් එක්ක අරගෙන එන්නම්. ගොඩක් පරිස්සමින් ඉන්න මේ දවස්වල. මගෙත් එක්ක ඉන්නවට ගොඩක් ස්තුතියි. මම ගිහින් එන්නම්. ජය වේවා.